Hello friends, welcome to Sham YouTube channel. මේ වීඩියෝ එක හරහා මම ඔයාලට කියා දෙන්න යන්නේ පුංචි ලෝගෝ එකක් ඩිසයින් කරලා කොහොමද ඩොලර් 20ක් 30ක් 50ක් 100ක් වගේ ලොකු මුදලක් උපයන්නේ. ලෝගෝ එකක් කියන්නේ ඔයාලා දන්නවා මොකක් හරි ආයතනයක් හෝ තමන්ගේ බිස්නස් එකක් නියෝජනය කරන අපි කියනවා පොඩි සිම්බල් එකක් වගේ කන්නේ. ඔයාලා දැකලා ඇති. දැන් ඔයාලට මම පැත්තකින් පෙන්නන්න මේ ඒ වගේ දෙයක් තමයි අපි ලෝගෝ එකක් කියන්නේ. හරියට ලෝගෝ එකක් කියන්නේ මේ channel එකක උනත් channel එකේ image එක ලෝගෝ එකක්. හරිද? ඉතින් මේ වගේ විවිධාකාරයේ ලෝගෝ ඩිසයින් කරාම ඒ වලට වටිනාකමක් තියෙනවා. ඒ ලෝගෝ එකක් ඩිසයින් කරන්න skills ඕනි. හරිද? ඒ කියන්නේ Photoshop illustration. හැබැයි මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියා දෙන්නේ මේ skills නැතුව කොහොමද ලෝගෝ එකක් හදාගන්නේ, කස්ටමයිස් කරගන්නේ. ඉතින් දැන් මෙහෙමයි. දැන් මේ දවස්වල තියෙන සිටුේෂන් එකත් එක්ක ඔයාලට කෝස් එක ෆලෝ කරලා හරි YouTube වීඩියෝස් බලලා හරි දෙයක් ඉගෙන ගන්නවා කියන එක ප්‍රැක්ටිකලි ගොඩක් අමාරු දෙයක්. මොකද 8-5 කියන ටයිම් එකේ ජොබ් එකක් කරලා ඒ මුදලින් ජීවත් වෙන්න බැරි කට්ටිය තමයි දැන් මේ දවස්වල ලොකු පිරිසක් මම දැකලා තියෙනවා. මගේ channel එකේ උනත් ලොකු audience එකක් grow වෙනවා. online ඒ කියන්නේ මගේ channel එකේ නම් මම කියා දෙන්නේ YouTube හරහා කොහොමද ඒ කියන්නේ YouTube කරන්න කොහොමද YouTube හරහා මුදල් උපයන්න කොහොමද තමයි mainly මම කියා දෙන්නේ. හැබැයි දැන් මම වීඩියෝ සෙට් එකක් කරන්න හේතුව මොකද ගොඩක් අය මේ දවස්වල මම අහනවා කොහොමද දැන් මේ එන ගාන මදි ජොබ් එකෙන් එන ගාන මදි මට කීයක් හරි වැඩිපුර හොයාගන්න ඕන ඔන්ලයින් හරහා. ඉතින් ඒක නිසා තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ ලෝගෝ එකක් ඩිසයින් කරලා ඒක පිටරට අයට වෙනුවෙන් තමයි මේක ඩිසයින් කරන්නේ ලංකාවේ නෙමෙයි. ඉතින් ලංකාවේ අය වෙනුවෙන් ඔයාලට මේක ලෝකල් මාකට් කරන්නත් පුළුවන්. නමුත් මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ ඩොලර් වලින් මුදලක් හොයන්න. මොකද ඒකේ වටිනාකම ගොඩක් වැඩි. ඩොලර් 100ක් රුපියල් 36000ක් වෙනවා මම කලින් කිව්වා. ඉතින් ඒ වගේ ලොකු මුදලක් එනවා. ඉතින් මේකෙදී මම ඔයාලට පෙන්නනවා වෙබ්සයිට් එකක්. ඒ වෙබ්සයිට් එකට ගිහින් ඔයාලට ලේසියෙන් ලෝගෝ එකක් හදා ගන්න පුළුවන්, කස්ටමයිස් කර ගන්න පුළුවන්, විවිධාකාරයේ දේවල් ඇඩ් කර ගන්න පුළුවන්, ටෙක්ස්ට් එකක්ද ඒ වගේ. ඉතින් මේක කොහොමද සේල් කරන්න කියලාත් මම ඔයාලට platform එක පෙන්නනවා. ඉතින් එතනට ගිහින් ඔයාලගේ samples ටිකක් include කරන්න, ඇඩ් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඕඩර් එකක් ආව ගම ඔයාලට ඒගොල්ලන් ඕන දේ කිව්වහම ඒ අනුව ඔයාලට ලෝගෝ එකක් ඩිසයින් කරලා යවන්න පුළුවන්. දැන් මේකත් එක්ක කියන්න ඕනේ වැදගත් දේ තමයි ඔන්ලයින් හරහා මුදල් උපයනවා කියන එක දවසින් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒකට ඔයාලා ගොඩක් ඇත්තටම මහන්සි වෙන්න ඕනේ. අපි වුණත් ඔන්ලයින් හරහා මුදල් උපයන්න දවසින් ආවේ නැහැ. එක දවසින් දෙකෙන් ආවේ නැහැ. මාර ගොඩක් කාලයක් මේ වෙනුවෙන් වැඩ කරා. සතයක්වත් හම්බ වෙන්නේ නැතුව. ඊට පස්සේ තමා ඩොලර් වලින් 0.5 0.2 ඊටත් වඩා අඩු මුදල් ඇවිල්ලා ඊට පස්සේ ටික ටික තමයි අපි ඩ්‍රෝ කරගත්තේ. ඉතින් ඔයාලට දැන් මම මේ කියන්නේ ඉක්මනට එන්න මෙතඩ්. නමුත් ඔයාලා මේක තව ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ලෝගෝ එකක් මේ වගේ සයිට් වලින් ඩිසයින් කරගන්න එකේ ප්‍රශ්නයක් නැහැ. ඒවා ඕකේ වෙන ක්ලයන්ට්ලා ඕන තරම් ඉන්නවා. නමුත් සමහරක් අය බලාපොරොත්තු වෙනවා Photoshop Adobe illustration වගේ විවිධාකාරයේ software හරහාම එයාලගේ ලෝගෝ එක ඩිසයින් වෙන්න ඕනි කියලා කියන අය ඉන්නවා. මොකද අපි ඩිසයින් කරන ෆයිල් එක සමහරක් අය ඉල්ලනවා. ඒකට Photoshop ෆයිල් එකක් ඒ වගේ ඉල්ලනවා. ඒකට එයාලට උනත් කස්ටමයිස් කරගන්න පුළුවන් වෙන නිසා. ඉතින් ඒක නිසා ඔයාලා දැනට මම මේ උගන්වන විදියට බලලා ඉගෙන ගන්න. ඔයාලට ඕන කෙනෙක්ට මේක පුළුවන්. ඊට පස්සේ ඔයාලා improve කරන්න YouTube videos බලලා Photoshop වගේ software එකක්, Adobe illustration වගේ software එකක්. ඊට පස්සේ ඔයාලා logo design කිරීම සම්බන්ධව හොඳ skill එකක් තියෙන කෙනෙක් වෙයි අනිවාර්යෙන් මේ software පුරුදු වුණාම. ඊට පස්සේ ඔයාලට ලොකු මුදලකට යන්නත් පුළුවන් logo එකක් sale කිරීම කරනකොට. ඉතින් අපි එහෙනම් ස්ක්‍රීන් එකට යන්. ඊට කලින් මතක් කරන්න ඕනේ ඔයාලා උෂාම්බ්‍රෝ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මගේ channel එකත් එක්ක දිගටම රැඳී ඉන්න. එහෙනම් අපි වීඩියෝ එකට යන්. හරි. මම ඔයාලට මුලින්ම පෙන්නන්නම් ලෝගෝ එක කොහොමද ඩිසයින් කරගන්න කියලා. ඔයාලා මුලින්ම browser එකට ඔයාලා ගිහවිලා මම Google Chrome එක තමයි use කරන්නේ. මම search කරනවා Canva කියලා. Canva. මේ Canva කියන site එක ඇත්තට ඕනම දෙයක් කරන්න පුළුවන් site එක. ඉතින් Canva කියලා මෙහෙම type කරලා enter දෙන්න. enter දුන්නට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ site එකක් එනවා.
canva.com කියලා Canva pre-design tool presentation video social media කියලා එක ක්ලික් කරන්න. මේක ක්ලික් කරාට පස්සේ ඔයාලා මේ වගේ තැනකට අරන් ගියේ ඔයාලා අලුත් කෙනෙක් නම් ඔයාලට කියයි sign in වෙන්න කියලා. කියන්නේ create account එකක් create කරගන්න කියලා. එතනදී ඔයාලගේ email address එක දෙන්න. ඒ වගේම අලුත් password එක create කරන්න. ඒ සමහර විට එහෙම නැත්නම් ඔයාලගේ Google එකෙන් sign in වෙන්න. ඉතින් එහෙම sign in වුණාට පස්සේ ඔයාලව එනවා ඔයාලගේ account එකත් එක්කම මේ වගේ place එකකට. මෙතන ඔයාලට පුළුවන් මේ search your content කියන තැන logo කියලා type කරන්න. type කරලා enter දෙන්න. enter දුන්නට පස්සේ මෙයාලා අපිට logo template ඕන තරම් පෙන්නනවා. දැන් ඔයාලා මේක design account එක හදපු ගමන් ඔයාගේ තියෙන free account එක. ඒ කියන්නේ ඔයාලට මේකේ මෙන්න මේ pro කියන icon එකෙන් තියෙන ඒවා ඒ කියන්නේ export කරගන්නකොට ඒ කියන්නේ export කරන්න බෑ. ඒකට සල්ලි අය කරනවා. ඉතින් ඔයාලට මේක pro account එකක් තිබ්බොත් තමයි මේ වගේ logo ගන්න පුළුවන්. free account වලට තමයි මේ කිසිම icon එකක් නැතුව pro icon නැතුව තියෙන්නේ. ඒව ඔයාලට pre design කරලා pre customize කරලා ඔයාලට ඔයාලගේ ඕන තැනක කෙනෙක්ට sale කරන්න පුළුවන් ලංකාවේ හෝ පිටරට කෙනෙක් වෙනුවෙන්. ඉතින් ඒක නිසා තමයි මේකේ වටිනාකම තියෙන්නේ. මොකද මේක pre logo design කරගන්නත් පුළුවන් place එකක්. ඉතින් ඔයාලට මේක වටිනවා කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් මේක අප්ඩේට් කරගන්න ප්‍රීමියම් ඒ කියන්නේ pro version එකකට මේ Canva එක. ඒක මොන විදිහට කරත් online සල්ලි හොයන ඕනම කෙනෙක්ට ඕනම පැත්තකින් මේ Canva site එක වටිනවා. දැන් හිතන්න මට ඕනේ ඇත්තටම හිතන්න මෙහෙම කියලා නිකන් පරිසරයත් එක්ක යන මම nature කියලා type කරලා logo කියලා දෙනවා. ඊට අපි බලමු මොන වගේ ඒවා දෙන්න. හරි. ඔයාලට දැන් nature සම්බන්ධ logo නම් design කරගන්න ඕනේ කවුරු හරි customer කෙනෙක් ඔයාගේ ඉල්ලුවා නම් ඔයා nature logo කියලා ඒ කියන්නේ ඔයා ඇත්තටම පිටරට අයට විකුණන්නේ පරිසරයත් එක්ක තියෙන logo නම් nature එක සම්බන්ධ logo නම් ඔයාලා nature logo වලට එක category එකකට focus කරන්න. ඒක තමයි වටින්නේ. සෞඛ්‍ය ඒ කියන්නේ hospital health sector එක නම් ඒහා සම්බන්ධ logo. හැම එකක්ම ඩිසයින් කරන්න යන්නත් එපා. දැන් nature logo කියලා මම type කළා. මම හිතන්න මම මෙතනින් තියෙන එක මම ඔයාලට ලේසි වෙන මට pro එකකට යන්න පුළුවන්. මොකද මම මේකේ buy කරලා තියෙන හින්දා. නමුත් ඔයාලට මම පෙන්නන්න pre version එකෙන් තියෙන එක ක්ලික් කරලා හිතන්න මම මෙන්න මේකට කැමතියි කියලා. මේක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලව අරන් එනවා හරි. මෙන්න මේ වගේ place එකකට. දැන් ඔයාලට පුළුවන් මෙතනින් කස්ටමයිස් කරන්න. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මෙහෙම ඔක්කොම එකපාරට ක්ලික් අරගෙන සිලෙක්ට් කරලා මෙහෙම ලාර්ජ් කරගන්න ඕන එහෙම පුළුවන්. ඒක සෙන්ටර් කරගන්නවා ආයේ. ඊට පස්සේ ඔයාලට මේ ඩබල් ක්ලික් කරලා මේ ටෙක්ස්ට් එක උඩින් ඔයාලට වෙන ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්නත් පුළුවන්. යටේ කොයින රිමූව් කරන්න පුළුවන් ඩිලීට් බටන් එක ඔබලා. ඒ වගේම මේ එලිමන්ට්ස් කියන එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් වෙන අයිකන් එකක් උනත් එක ඇඩ් කරගන්න මෙතැන්ට. ඉතින් ඕන තරම් අයිකන්ස් තියෙනවා. මේ බලන්න ඔයාලට පේනවා. දැන් හිතන්න මේ වගේ දේවල් ෆොටෝස් විදියට තියෙන දේවල් තියෙනවා. ඉතින් හිතන්න මෙන්න මේක. දැන් මේ වගේ ඔයාලට එක එක දේවල් ඇඩ් කරලා මේක කස්ටමයිස් කරගන්න පුළුවන්. ඒක තමයි මේ සයිට් එකේ වටිනාකම. දැන් හිතන්න මට මේක මේ විදියටම මට මේක nature කියන එක ඕනිත් නෑ. ප්‍රීමියම් ලීප් කියන එක මම හිතන්න වෙන ලීප් එකක් ඕනි කියලා. එන්ටර් දුන්නා. ඊට පස්සේ ඔයාලට පේනවා විවිධාකාරයේ ගස්වල කොළ. දැන් මේක උනත් හරි ලස්සනයි. මෙන්න මේක මේ ඔයාලට පේනවද? දැන් මේක රිමූව් කරලා ඕනේ නම් මට මේක යූස් කරන්න පුළුවන්. මෙන්න එහෙම. ඉතින් මේවට ලොකු වටිනාකමක් තියෙනවා. සමහර බයස්ලා ඉන්නවා අපි මේකෙන් Canva එකෙන් මම ඩිසයින් කරලා දීලා තියෙනවා 5 එකේ. ඉතින් ඒ කියන්නේ පිටරට අය වෙනුවෙන්. එයාලා කෙලින්ම $20 එහෙම පේ කරන අය ඉන්නවා. ඉතින් බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට මේක අර ඕනි හරි ලස්සනට එයාලට සතුට සැටිස්ෆැක්ෂන් එක 100% එන විදියට ඔයාලා මේක ඩිසයින් කිරීම විතරයි. යතුව ඩිසයින් කරේ කොහෙන්ද කියන එක වැදගත් අය ඉන්නවා, අහන අය ඉන්නවා. ඒ වෙලාවට ඔයාලට පොඩ්ඩක් දැනගන්න ඕනි Photoshop Illustration. එහෙම නැතුව එහෙම අහන්න නැත්නම් place එක මේකෙන් උනා ඩිසයින් කරලා දෙන්න පුළුවන්. හරි මං දැන් හිතන්න මේක හරි මේක ඕකේ කියලා හිතන්න. ඊළඟට ඔයාලා මේක කොහොමද කෙනෙකුට එක්ස්පෝර්ට් කරලා ගන්න එළියට ගන්න කොහොමද? එක් කරන්නේ වෙන මෙතන තියෙනවා send to teacher කියන එක ක්ලික් කරා.
ඊළඟට මෙන්න මේ ඇරෝ එක ක්ලික් කරා. ඊට පස්සේ තියෙනවා ඩවුන්ලෝඩ් කියලා. ඩවුන්ලෝඩ් දුන්නාම ඔයාලට පුළුවන් මේක ට්‍රාන්ස්පේරන්ට් බෑග්ග්‍රවුන්ඩ් දෙන්න. ඒ කියන්නේ මේ සුදු පාට බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙලා ට්‍රාන්ස්පේරන්ට් විදියට තමයි මේක එන්නේ. මෙන්න මේ ටික විතරයි එන්නේ. ඒකට ඕන බෑග්ග්‍රවුන්ඩ් එකකට කලර් එක වෙනස් කරලා ඇඩ් කරගන්න පුළුවන් ඒ අදාළ ක්ලයන්ට්. ඒකට අපිට එහෙම දෙන්නත් පුළුවන්. ඒ සමහරක් අය ඉල්ලනවා PNG JPG ඉල්ලනවා PNG ඒ අදාළ ඕන ෆෝමැට් එකට එයාලට දෙන්න. ඒකට සයිස් එක මෙතනින් චේන්ජ් කර හැකි. 1010 පික්සල් කොහොමද එතනින් වෙන්නේ කියලා. ඉතින් හිතන්න මම 1010 සිලෙක්ට් කරලා ට්‍රාන්ස්පේරන්ට් නැතුව මෙහෙම දීලා ඊළඟට මම මේක ඩවුන්ලෝඩ් දෙනවා. එක සැරයක් ක්ලික් කරනවා. ඊට පස්සේ මේක ඔටෝමැටිකලි මේක පිරුණ ගමන් ඔයාලට පේනවා මේ පල්ලෙහාන් ඩවුන්ලෝඩ් වුණා. එක සැරයක් ක්ලික් කරාම හරි ඔයාලට පේනවා මේක ලෝගෝ එක. මේක ලස්සනයිනේ. ඇත්තටම ලස්සනයි මේක. ඊට පස්සේ ඔයාලට මෙහෙම ඉතින් මේ බෑග්ග්‍රවුන්ඩ් එක මේ කලර් එක චේන්ජ් කරන්න ඕනේ. මේ බෑග්ග්‍රවුන්ඩ් එක සැරයක් ක්ලික් කරා. මෙන්න මෙතන කලර් බෑග්ග්‍රවුන්ඩ් කලර් වලට ගියා. ඔයාලට ඕනේ ලානිල් පාට නම් මෙතනින් මෙහෙම දෙන්න පුළුවන්. ඒක එච්චර කැතයි වගේ මේකට ගැලපෙන්නේ සුදු. ඉතින් ඒ වගේ පුළුවන්. හරි. දැන් මම හිතනවා ලෝගෝ එක බේසිකලි හදා ගන්න පුළුවන් තැන ඔයාලට දැන තේරෙන්නේ නැති. මම ගොඩාක් කියන්න යන්නේ නැහැ. මේක ඔබලා ක්ලික් කරලා ප්‍රැක්ටිස් කරන්න. ඊළඟට මම එනවා මේක සේල් කරන්න ඕනේ මාකට් ප්ලේස් එකට. ඒක තමයි Fiverr. FIVERR Fiverr කියලා ගහුවම enter දෙන්න. enter දුන්නට පස්සේ මෙන්න මේ freelance service market place කියලා එනවා. ඒකට එක සැරයක් ක්ලික් කරන්න. ඊළඟට ඔයාලා අරන් එනවා මේ site එකට. මේ මෙතර මේකෙන් සල්ලි හොයන අය ලංකාවේ ඕන තරම් ඉන්නවා. හරිද? ඔයාලා අලුත් කෙනෙක් නම් ඉතින් බයක් වෙන්න එපා කීයට. මොකද අපි සල්ලි ගන්න අය එළියට මේකෙන් ඩොලර් වලින්. ඉතින් ඔයාලා මෙන්න මේ search bar එකේ type කරන්න අපි හිතමු logo කියලා. just logo කියලා type කරලා enter දෙනවා. ඊට පස්සේ enter දුන්නට පස්සේ මෙන්න මේම අරන් එනවා. දැන් ඔයාලට පේනවා මේ logo design කරන කට්ටිය එයාලගේ samples දාලා කියලා තියෙනවා. එයා මේ වගේ logo design කරන්න මෙච්චර ගාණක් ගන්නවා. ඔයාලට පේනවද? $20යි 25යි 65යි 155යි. ඔයාලා දන්න 155 කියන්නේ ලංකාව මුදලින් රුපියල් කොච්චර ගාණක්ද කියලා 65000ක් ඊටත් වැඩි. හරිද? ඉතින් විවිධාකාරයේ ලෝගෝ තියෙනවා. එක එක ගණන් වලට යාලා ඩිසයින් කරනවා. ඔයාලට ස්ටාර්ට් එකේ යන්න එපා ලොකු ගානකට $5ක් 10කට වගේ ඩිසයින් කරන්න. පස්සේ Photoshop illustration වගේ ඔයාලා knowledge ඒ කියන්නේ හොඳට ස්කිල් එක හැදුවට පස්සේ ලොකු ගානකට යන්න. ඉතින් මේ මෙහෙම තමයි ප්‍රයිස් තියෙන්නේ. ඔයාලා දැන් මෙහෙමයි. කෙනෙක් දැක්ක ගමන් කියන්න පුළුවන් මේ වීඩියෝ එකේ මේ ලෝගෝ ඩිසයින් කරනවා කියන එක මාර සැචුරේටඩ්. මේ 256657ක් ඉන්නවා ලෝගෝ ඩිසයින් කරන අය විතරක්. අපි කොහොමද ඊටකොට ඕඩර් එකක් ගන්න තැනට එන්නේ? අන්න ඒකනේ ප්‍රශ්නේ. ඒකට කරන්න ඕන එක තමයි මම ඔයාලට කිව්වේ එකම එක කැටගරි එකක් සෙට් කරන්න. ලෝගෝ නම් මොන ලෝගෝද? දැන් අපි ගත්තොත් එහෙම අපි ගමු health කියලා type කරමු. health මම දන්නේ මොන විදිහට එයිද කියලා health log කියලා ගහන්න. අන්න හරි. දැන් මෙතන තියෙනවා 1359 ඉන්නේ කට්ටිය සාමාන්‍යයෙන් හොස්පිටල් වලට සම්බන්ධ ඒවා ජිම් ෆිට්නස් ස්පෝර්ට්ස් වලට කැටගරි එකට අදාළව ලෝගෝ ඩිසයින් කරන කට්ටිය ඔයාලට පේනවා හොඳටම ඕඩර්ස් එනවා මෙතන 1k. ඒ කියන්නේ 1000කට වඩා රිවිව් තියෙනවා මෙයාට $20 ඒවා හිතන්න ගුණ කරලා කීයෙන්ද කියලා. ඊට මේ ඕන තරම් ඕඩර්ස් තියෙනවා. හැමෝටම වගේ ඕඩර්ස් තියෙනවා මේ රේටින්ග්ස් එක්ක. ඉතින් මම එකපාරට ඔයාලට මේ වගේ දෙයක් පෙන්නුවා. ඉතින් මට සතුටුයි ඔයාලට අනිවාර්යෙන් ඕඩර්ස් ඒ ගොඩක් වෙලාවට. ඉතින් අනිවාර්යෙන් ඔයාලා try කරලා බලන්න. ඕන විදිහේ එක කැටගරි. health විතරක් නෙමෙයි දැන් මෙතන ඉන්න ඔක්කොම බලන කට්ටිය health try කරයි. health විතරක් නෙමෙයි එක travel logo එක පැති තියෙනවා. අපි travel logo කියලා type කරලා බලමු. මම හිතන්නේ ටිකක් competition එක වැඩි ඇති. 1300 ගන්නට වඩා අනිවාර්යෙන් වැඩිපුරේ. අනේ 1245යි. ඒ වගේ කැටගරීස් වලට ફોකස් කරන්න බලන්න ඔයාලා. හරි. ඉතින් මේක මෙහෙමයි. මම මෙතනින් එහාට ලොකුවට යන්න යන්නේ මොකද Fiverr කියන එක ඇතුලේ දැන් මෙන්න ඔයාලා අලුත් කෙනෙක් නම් මේ join button එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයාලා username එකක් email address එක password ඔයාලගේ details set කරලා ලස්සන profile එකක් ඔයාලගේ මූණ පේන හොඳ පැහැදිලිව මූණ පේන හරිය නැත්තම් ඒකටත් මොකක් හරි logo එකක් හදාගෙන Canva එකෙන් ඔයාලා account එකක් හදාගන්න. හදාගෙන
YouTube වීඩියෝස් බලන්ඩ කොහොමද 5 එකේ මුදල් උපයන්න 5 එකේ කොහොමද වැඩ කරන්න කියලා ඒ වීඩියෝ එකක් බලලා ඊට පස්සේ ඔයාලා 5 account එක හරියට ක්‍රියේට් කරගෙන A to Z ඊට පස්සේ අර කලින් මේ මම පෙන්නුවා වගේ Canva එකට ඇවිල්ලා logo ටිකක් ඩිසයින් කරලා ඒවැ samples දාන්න මෙන්න මේ වගේ දැන් අපි මේ එක්කෙනෙක්ගේ ඇතුළට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙයා ඩිසයින් කරන එක එක දේවල් වල samples මේ තියෙන්නේ මේ වගේ ඔයාලට පුළුවන් දාන්න ඔයාලගේ 5 account එකට. එතකොට ඔයාලට orders එනවා. හරිද? ඒ වගේ කරන්න. ඉතින් මං හිතනවා ලොකු දෙයක් ඉගෙන ගන්න නැති කියලා වීඩියෝ එකක් ටිකක් දික් වුණා. හැබැයි මට දෙන්න ඕනි කියලා හිතන දේවල් ටික මට ඔයාලට දෙන්න පුළුවන් වුණා. ඉතින් මං හැමෝටම wish කරනවා good luck. උපරිමයෙන්ම මහන්සි වෙන්න try කරන්න. හරි. වීඩියෝ එක හොඳ නම් like කරන්න, share කරන්න, comment කරන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට.